අපි දැන් කතා කරමු මහ ජනතාව විසින්ම සම්මත කිරීම සඳහා යෝජනා කරලා තියෙන නව ජන සම්මත ජන රජ ව්‍යවස්ථාව ගැන වචන කීපයක්. දැන් මේ ආතාව වෙනකොට මම ඔබට රට පොරොන්දු වුණා මේ ජනවාරි මාසේ සම්පූර්ණයෙන්ම මේක ඉවර කළේ තම ඔබ හමුවට ඉදිරිපත් කරනවා කියලා. නමුත් මට ජනාධිපතිවරයාගේ ඔහුගෙන් ලැබිලා තියෙන තොරතුරු අනුව 3 වෙනිදා වෙනකන් ජනාධිපතිවරයාට මේකට වෙලාවක් නැහැ. එන්න ඒ වගේම සජිත් ප්‍රේමදාස මහතා දන්නලා තියෙන ඔහුත් මේකට සහභාගි වෙනවා. මේ වැඩපිළිවෙල දියත් කරන දිනේට මේ සෑම පාර්ශවයක්ම විශේෂයෙන්ම මේ පාර්ශව දෙක මට අවශ්‍යයි. මොකද ඔවුන් තමයි දැන් පොරොන්දු වුණේ රටට අපි මේ රට එක දෑයක් විදියට ඉස්සරහට යනවා කියලා. හැබැයි අපි යන්නේ එතෙන්ට ඒ කට්ටියම එකතු කරලා ගන්න තමයි මේ උත්සාහ කළේ. ඒකින්ද මේ සියලු දෙනාගේම සහභාගීත්වයෙන් දිනේ ඔබට මේ මාසේ 31ට ඉස්සෙල්ලා දෙන්න බැරි වෙයි. දැන් පොත හදලා ඉවරයි. දැන් පොත print කරලා තියෙන්නේ. ඊළඟට පොතේ printer දීලා තියෙන්නේ. ඒ වගේම පොතේ e-publication එක දැන් ready. ඒක එදාට දියත් කරපු හැටි මුළු රටටම නිදහස් කරනවා. ඔබට බලන්න පුළුවන් ඉන්ටර්නෙට් එක ගිහලා පොත පෙරලලා බලන්න පුළුවන්. ඒක ඉතාම සුන්දර විදිහට නිෂ්පාදනය කරලා තියෙන, ඒක සම්පාදනය කරලා තියෙන පැහැදිලිවම මේ රට තවදුරටත් ජාති, ආගම්, කුල සම්පූර්ණයෙන්ම ප්‍රහාණය කළා. මහ ජනතාව ඉහළින්ම තියලා ඔය ආයතන තුනම හරියට නීති ආධිපත්‍යයෙන් බැඳලා අධිකරණයට කිසි කෙනෙකුට අතපොවන්න බැරි විදිහට අධිකරණයට කොටින්ම විනිශ්චකාරවරයෙක් ජනාධිපති ඉදිරිවරයා හැමෝට දිවුරුම් දෙන්නවත් නැති විදිහට ඔවුන්ගේ ස්වාධීනත්වය ආරක්ෂා කරලා තියෙනවා. පාර්ලිමේන්තුවත් ඒ වගේම බැඳලා තියෙන්නේ ඔවුන් සම්මත කරන ඕනම නීතියක් අධිකරණයට බලය දීලා තියෙනවා. ඒක සම්පූර්ණයෙන්ම පිළිගන්නද ව්‍යවස්ථාව ඔබ සම්මත කරන ව්‍යවස්ථාවට පටහැනි නම් ඒක ප්‍රහාණය කරන්න. ඒ වගේම සමත්ත රටේ සියලුම ජනතාව එකම ජාතියක් විදිහට නැගිටින්න ඕන. ඔය ජාති තියෙන්නේ මට මෙතන තියෙනවා මාළඟ මේක ඔබට බලන්න පොඩ්ඩක්. මේක පැහැදිලිව දක්වනවා 1948 ඉඳලා 51 දක්වා අපි පාවිච්චි කරපු ජාතික කොඩිය. මේක අනුමත කළේ 1948 ජනවාරි මාසේ 16 වෙනිදා සින්න ලෙබ්බේ කියන මන්ත්‍රීවරයා. මොනවාද ඒ කොඩිය? ඒ කොඩිය තමයි මෙන්න මෙතන පැහැදිලිව දැක්කලා තියෙන සිංහ කොඩිය. මේ සිංහ කොඩිය පස්සේ තමයි මේ විදිහට මුස්ලිම් දෙමළ රට වෙන් කරලා හිටන් සිංහ කොඩියේ මීට පස්සේ විකෘති කළේ මේ ඒ රජ කාලේ ඉඳලා පැවතිච්ච සිංහ කොඩිය. නැවත උත්සාහ කරන්නේ මේ කහපාට තීරුවෙන් වටේට දින කහපාට තීරුවෙන් නියෝජනය කරන්නේ සමස්ත ශ්‍රී ලාංකික ජනතාව වෙන කවුරුවත් නෙවෙයි. මේ සිංහය නියෝජනය කරන්නේ සමස්ත ජනතාව සියලුම ජන වර්ග හා ඔවුන්ගේ සංස්කෘතිය තමයි කහපාට නියෝජනය කරන්නේ. ඒකෙන්ද අපි එන්නේ ඒක තමයි මෙතෙන්ට ගේන්නේ. මොකද රට තවදුරටත් ජාති ආගම් වශයෙන් කඩන තාක්කල් මේ රට පවතින්නේ. ඒකෙන්ද ආනුකූල ව්‍යවස්ථාවෙන්ම ඔබ සම්මත කරන ආනුකූල ව්‍යවස්ථාවෙන්ම කිසිම දේශපාලන පක්ෂයකට තවදුරටත් ජාතිය ආගම මූල් කරගෙන පවතින බෑ. ඔක්කොම අහෝසි වෙනවා. වහාම ඕන එක සංශෝධනය කළ යුතුයි. ඔය කියන්නේ තමිල් අරස කුච්ච කියයි, සිංහලයේ කියලා කියයි, ඊළඟට සිංහල උරුමය කියයි, මුස්ලිම් කොංග්‍රස් කියයි, ඔක්කොම මේ රටින් හම්පුනේම අහෝසි වෙන්න ඕන. ඒක තමයි අලුත් ව්‍යවස්ථාවේ වැඩපිළිවෙල. ඒක ඔබේ සිහිනේ උදා වෙන වැඩපිළිවෙලක්. අවුරුදු 71 තිස්සේ මේ රට විනාශ කරපු මේ ගිය ක්‍රමවේදය සම්පූර්ණයෙන්ම වෙනස් කළා. ඉහළින්ම නීතිය ආධිපත්‍ය ආරක්ෂා කළා. අධිකරණයේ ස්වාධීනත්වය 100%ක් ආරක්ෂා කළා. මේ රටේ අවුරුදු 71 තිස්සේ මේ වෙච්ච මහා විනාශය වහාම නවත්තන්න වැඩපිළිවෙලක් තමයි මේ හඳුන්වා දෙන්නේ. ඒකට ආය දේශපාලනයක් අදාළ නැහැ. හැබැයි ඒකේ මම දන්නවා මේ තියෙන පක්ෂ හුඟ දෙනෙක් මේකට විරුද්ධ වෙයි. කියන්නේ කුඩා පක්ෂ මේකට විරුද්ධ වෙයි. ඔවුන් කියයි අපිට ගන්න පුළුවන් 3%. ඒකින්ද අපිට පාර්ලිමේන්තුවට එන්න අවසරය තියෙන්න ඕනේ කියලා ඒකට කරන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම ආණ්ඩුකුල යත්තාවේ තිබුණේ ක්‍රමවේදය තමයි 1972-78 දක්වා තිබිච්ච ක්‍රමවේදය තමයි. වැඩි බහුතර ඡන්දයක් ගත්ත අපේක්ෂකයා තමයි ජයග්‍රහණය කරන්නේ. මේ නව යත්තාවේත් ගේන්නේ ඒකමයි. දිනන්න ඕන නම් මේ රට හිටිය පිළිගුණවද්දන එතන ගැමෙන් පෙරලා කොල්නා සිල්වා, එස් ඒ වික්‍රමසිංහ මේ මහත්තුරු ඡන්දයට ආවේ ඇවිල්ලා මේ 2% අරගෙන නෙමෙයි පාර්ලිමේන්තුවට බහුතර ඡන්දෙන් දිනලා ආවේ. ඒකින්ද මේක තමයි නැවත ගේන්නේ මේ ආණ්ඩුකුල යත්තාවෙන් 60 දෙනකට සීමා කරලා කැබිනට් මණ්ඩලයක හරිම ලස්සනට සම්පාදනය කරලා තියෙන 20 දෙනයි
ජනාධි අග්‍රාමාත්‍යවරයා හා කැබිනට් මණ්ඩලයේ කාටවත් ඕන විදිහට බෑ. රටේ මහජනතාවට රටේ මහජනතාවට ඉදිරිපත් කරන්න ඕනි ඡන්දෙදි නාම යෝජනා දෙන අවස්ථාවේදී මෙන්න අපේ කැබිනට් මණ්ඩලයේ මෙන්න අග්‍රාමාත්‍යවරයා මෙන්න අනිත් අමාත්‍යවරු කියලා 20 දෙනෙක්ගේ සමන්විත කණ්ඩායමක්. ඒ වගේම ඡන්දෙදි ඉදිරිපත් කරන්න ඕනි විනිශ්චයකාරවරු පත් කරන ව්‍යවස්ථාදායක සභාවේ 10 දෙනා මෙන්න ඒකilla ඒ 10 දෙනාම පත් කරන්නේ ඔබ ඒ ඇරෙන්න ආය දැන් ඔය තියෙන දැන් ඔයගෙන් යන 22 වෙනි ව්‍යවස්ථා සංශෝධනය වගේ අග්‍රාමාත්‍යවරයාට ජනාධිපතිවරයාට මේ නූල් සූත්‍රයෙන් දාලා හසුරවන්න පුළුවන් අධිකරණය කියන එක සම්පූර්ණයෙන්ම අයින් කරනවා මොකද ඔබ දැක්කා ඊයේද පෙරේදාද ඊශ්‍රායලයේ අග්‍රාමාත්‍ය බෙන්ජමින් නෙතන්‍යාහුට විරුද්ධව නීතිපති කෙලින්ම බරපතල චෝදනා මත නඩු පවරනවා ඇයි ලංකාවේ මේවා වෙන්නේ නැත්තේ ලංකාවේ වෙන්නේ නැත්තේ කිසිම හේතුවක් නෙමේ මේ රටේ නීති ආධිපත්‍ය සම්පූර්ණයෙන්ම බිඳ වැටලා මේ රටේ අධිකරණයේ ස්වාධීනත්වය සම්පූර්ණයෙන්ම බිඳ වැටලා ඒකින් තමයි අපි අද අතරමං වෙච්ච රටක් වෙලා තියෙන්නේ